අයිබෝවන් Cake and Shapes YouTube channel එකට වෙනදා වගේම ගොඩාක් ආදරයෙන් ඔයාලව පිළිගන්නවා. අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න හදන්නේ අඟල් 6 තැටිය භාවිතා කරලා හදාගත්ත කිලෝ 1 කේක් එකක් අපි කොහොමද හරියටම කෑලි වලට කපා ගන්න කියලා. ඉතින් මේ වගේ කිලෝ 1 කේක් එකක් මට කෑලි 15ක් 16ක් වෙන්න කපා ගන්න පුළුවන්. මේ කේක් එකේ උස අඟල් 4මාරක් වෙනවා. ඒ එකම පළල අඟල් 6යි. ඉතින් කෑලි 15ක් 16ක් වෙන්න මට මේ කේක් එකෙන් කපා ගන්න පුළුවන්. එක කේක් කෑල්ලක උස අඟල් 4මාරක් වෙනවා. ඒ වගේම පළල අඟල් 1මාරක් විතර වෙනවා. එහෙනම් මෙතෙන් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කේක් කෑලි අපිට යන්නේ නැති වෙන්න නිවැරදිව කිලෝ එකේ 6 ඉන්ච් කේක් එකක් කපා ගන්න කොහොමද කියලා. මේ කේක් එකේ බර කිලෝ 1යි. මම අඟල් 6 තැටි දෙකක් තමයි මේ කේක් එකට භාවිතා කරලා තියෙන්නේ. අඟල් 6 තැටි දෙකකට ග්‍රෑම් 500 ගානේ තමයි මම කේක් දෙක බේක් කරගෙන තියෙන්නේ. ඉතින් මේ කේක් එකේ පළල අඟල් 6ක් වෙනවා. ඒ වගේම උස අඟල් 4මාරක් වෙනවා. එහෙනම් ඉතින් අපි බලමු නිවැරදිව මේ කේක් එක කෑලි වලට කපා ගන්න කොහොමද කියලා. කේක් එක කපා ගන්න ඔයාලට ඕනම හැඩයේ පීයක් භාවිතා කරන්න පුළුවන්. ඉතින් අද මම මේ වගේ දැටි සහිත පීයක් තමයි භාවිතා කරන්නේ. මුලින්ම මම කේක් එක මේ විදියට දෙකට ලකුණු කරගන්නවා. ඊට පස්සේ අනිත් කොටස් දෙකත් එක සමාන කොටස් දෙකකට බෙදා ගන්නවා. ඒ කියන්නේ මම සම්පූර්ණ කේක් එක සමාන කොටස් 4කට බෙදා ගන්නවා. දැන් පළවෙනි කොටස මේ විදියට මම කපලා අයින් කර ගන්නවා. මේ කොටස ඔයාලට අවශ්‍ය නම් කෑලි 4කට උනත් කපා ගන්න පුළුවන්. ඒත් මම අද මේක කෑලි 3කට කපා ගන්නවා. ඊට පස්සේ දෙවෙනි කොටසත් මේ විදියට කපාගෙන අයින් කර ගන්නවා. ඒකෙන් මම කෑලි 4ක් කපා ගන්නවා. ඒ විදියටම තුන්වෙනි කොටසත් කපලා වෙන් කරගෙන ඒ කෑල්ලෙනුත් මම කෑලි 4ක් කපා ගන්නවා. දැන් තියෙන්නේ අන්තිම කොටස. ඉතින් මේ කෑල්ලෙන් මං කලින් කිව්වා වගේ කෑලි 3ක් හෝ 4ක් කපා ගන්න පුළුවන්. මේකෙන් මම කෑලි 4ක් කපා ගන්නවා. ඉතින් මේ විදියට එකම කෑල්ලක්වත් අපිට යන්නේ නැති වෙන්න අඟල් 6 1 kg කේක් එකෙන් මං කේක් කෑලි 15ක් කපා ගත්තා. කේක් එක සමාන කොටස් 4කට බෙදාගෙන පළවෙනි කොටසෙන් කෑලි 3ක් හෝ 4ක් කපා ගන්න පුළුවන්. ඒ වගේම දෙවෙනි සහ තුන්වෙනි කොටස් දෙකෙන් කෑලි 4 ගානේ කෑලි 8ක් කපා ගන්න පුළුවන්. ඊට පස්සේ අවසාන කොටසින් නැවතත් කෑලි 3ක් හෝ 4ක් කපා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි ඔයාලට 6 inch 1 kg කේක් එකෙන් කෑලි 15ක් 16ක් වෙන්න නිවැරදිව කපා ගන්න හැකියාව ලැබෙන්නේ. කේක් ඩෙකරේටර් කෙනෙක් විදියට අදාළ බර අනුව කේක් කෑලි කීයක් කපා ගන්න පුළුවන්ද කියලා අපි දැනගෙන ඉන්න ඕනේ. ඉතින් ඒ ගැන කස්ටමර්ව දැනුවත් කිරීම ගොඩාක් වැදගත් වෙනවා. එහෙනම් ඉතින් මේ වීඩියෝ එකත් ඔයාලට ගොඩාක් වැදගත් වෙන්න ඇති කියලා මම විශ්වාස කරනවා. නැවතත් මේ වගේම වීඩියෝ එකකින් ඔයාලව හමු වෙන බලාපොරොත්තුවෙන් මේ වීඩියෝ එකෙන් අද මම සමුගන්නවා. එහෙනම් ඉතින් Cake and Shapes YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. තවත් කෙනෙක්ට දැනගන්න වීඩියෝ එක ෂෙයා කරන්න. එහෙනම් අදට ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්.